මචං ඩුබායි වල ඉන්න ඔයාලා ලංකාවේ අයියා කෙනෙක්ට කියලා පිළිවෙලට කපා ගන්න ආස නැද්ද? බොණ්ඩ. මේ තියෙන්නේ සතුවල ගිෆ්ට් ගාඩන් එක. එතකොට මේ තියෙන්නේ අපේ ලංකාවේ තැන. අපි ගිහිල්ලා බලමු. තිබ්බට පොඩි ජොබ් එකක්. ඉතින් ඔයාලට තැන හොයාගන්න ලේසි වෙන්න මම මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ ෆස්ට් කමෙන්ට් එකේ මෙතන ලොකේෂන් එකත් ෂෙයා කරලා තියන්නම්. බිව්වට සිගරට් එකක් දැම්මට පොඩි ෂොට් එකක් කරදර නෑ කාටවත් කොල්ලා සුපිරි බුලට් එකක් හැමදාම ලංකාවේ සුපිරි බුලත් තුනක් සෙට් වෙලා කරන මේ සැලොන් එක සතුවාවට ඉන්න අය අතර නම් ගොඩක් ප්‍රසිද්ධයි. ආ ආ මේ වෙසක් එකට සීනි සම්බල් පාන් දන්සල දුන්නේ. ඔව් ඔව් මේ එයාලා තමයි. වලක් කපා. ඔයා ඔයාගේ පෙම්වතා පෙම්වතිය එහෙම නැත්නම් යාළුවත් එක්ක මෙතෙන්ට එනවා නම් චිල් එකේ ලංකාවේ සින්දුවක් අහගෙන ඉන්න ගමන් මෙන්න මේ වගේ සැප පුටුවක වාඩිවෙලා ෆුල් AC එකේ ඔයාගේ යාළුවට පෙම්වතාට පෙම්වතියට කපන විදිහ බලාගෙන ඉන්න පුළුවන්. මල්ලි මල්ලි මේ අපේ අතරේ ඕව මුකුත් නෑ. ඒ වගේම තමයි මෙයාලට කොල්ලෝ කියලා භේදයක් නෑ. දෙකොල්ලන්ටම කරනවා. හැබැයි ඔයා කොල්ලෙක්ද කෙල්ලෙක්ද කියන එක අදාළම නෑ. ඔයා මෙතෙන්ට ආවොත් මෙන්න මේ වගේ බ්‍රෑන්ඩඩ් අයිටම් සෙට් එකකින් කපා ගන්න, කොටා ගන්න, තලා ගන්න විතරක් නෙවෙයි. මෙන්න මේ වගේ ඇන ගන්න වුණත් පුළුවන්. ඒ විතරක් නෙවෙයි, තව තියෙනවා hair coloring, beard coloring, hair treatment, straight and rebonding, facial, clean up, scrub එකී මෙකී නකී ඕනෑම රූපලාවණ්‍ය සේවාවක් මෙතනින් අරගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් මෙන්න මේ සේවාවන් ටික ඉතාලම සාධාරණ මිලකට කරගන්න අවශ්‍යයි නම් අදම මෙන්න මේ පහළ නම්බරයට කෝල් එකක් දීලා දිනයක් වෙලාවක් වෙන් කරගන්න දැම්මම. මේ වගේ පිස්සෝ වගේ ඇතුළට ගියපු අපි එයාලා එළියට එව්වේ මෙන්න මේ විදිහට. උපන් කැත යවන්න බෑ තමයි. ඒ වුණාට කොණ්ඩේ ලස්සනයිනේ. ඒක හින්දා උඹලත් ගිහිල්ලා බලපල්ලා. ආස හිතේ. එහෙනම් ජය වේවා.